රහට උණුවට කෑවට හාට් එකට සොරි. තෙල් කන්දරාව කාලා ලෙඩ වෙන්න ලෑස්තිද? විනාඩි 2න් හදලා කන්න ලේසි නේද? හැබැයි පිළිකා හැදුනොත් හොඳ කරන්න ලේසි නෑ ඔන්න. කටටට වඩා ලොකු දේවල් කන්න එපා. මස් එක්ක නහර අස්සේ තෙල් හිටි. කටට කර කර ගෑවුනාට ඇඟට විස. ලුණුයි තෙලුයි කාලා අල ගෙඩිය වගේ මහත් වෙන්නද ආස? තෙල් බේරෙන මස් කෑල්ලක් කන්න. හැබැයි කොලෙස්ටරෝල් ගැන නම් අහන්න එපා හොඳේ. මගේ පාටට රැවටෙන්න එපා. එක උගුරක් බිව්වොත් සීනි හැඳි 10ක් කෑවා වගේ. පාන් අස්සේ හිටියට මම ලෙඩ ගුලියක්. ඉක්මනට මැරෙන්න ඕනේ නම් විතරක් කන්න. චීස් දාලා කෑවට ඔය බඩ ඉතාලියේ නෙවෙයි. ලෙඩ නොවී අඩුවෙන් කන්න. ඒ ළඟට ඕනේ මොකද්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට ලයික් කරලා ෂෙයා කරන්න.